අපි අද කොට්ටූර දෙකක්ම හමු. පළමුවෙන්ම හතරස් හැඩේ කොට්ටූරේ මහන්න මේ මිමි වලින් කොටස් 3ක් කපා ගන්න. හොඳට බලන්න මේ රෙදි කොටස් වල මිමි ගණනය කරන හැටි. ඊට පස්සේ අපි කපාගත්ත මෙන්න මේ මිමි වලින් යුතු රෙදි කොටස් වල මේ කෙළවරේ ඉඳලා ඇතුළට අපි අඟල් 9ක් ලකුණු කරනවා අඟලක් ඉතුරු වෙන විදියට. ඊට පස්සේ අපි රේඛාවකින් සම්බන්ධ කරලා දැන් මේ ඉතුරු වෙලා තියෙන අඟල අපි මේ විදියට නමලා වාටි මසා ගන්න ඕනි. ඒ විදියටම අනෙක් රෙදි කොටසත් අඟලක් ඉතුරු වෙන විදියට ලකුණු කරලා වාටිය මහ ගන්න ඕනි. දැන් ඔබට මේ පේන්නේ ඒ කොටසත් මැන ගන්න ආකාරය. ඊට පස්සේ මේ තියෙන්නේ වාටි මැවුවට පස්සේ. දැන් අපි මේ ලොකු රෙදි කොටසට අපි වටේට ප්‍රිල් එක අල්ලන්න හදන්නේ. මම මේ විදිහට ලේස් එකක් තෝරගෙන තියෙනවා. රැලි කරලා වටේටම අල්ලන්න ඕනි. දැන් මේ තියෙන්නේ ප්‍රිල් එක ඇල්ලුවට පස්සේ ඊට පස්සේ අපි මේ විදිහට පින් කරන්න ඕනි. නැත්තම් කොට්ටුරේ වටේ මහනකොට අහු වෙන්න පුළුවන් මැහුම් වලට. පින් වලින් සම්බන්ධ කරලා අපි මහගත්ත මේ කොටස් දෙකේ ලොකු කොටස පළමුවෙන් අපි හොඳ පිට ඇතුල් පැත්තට වෙන විදියට මේ ආකාරයට තබා ගමු. ඊට පස්සේ අනෙක් කොටස ඒකෙත් හොඳ පිට ඇතුළට වෙන විදියට හරියට තියාගමු. තියලා ඔබේ පහසුවට මේ විදියට පින් කරන්න. පින් කරලා වටේ මහන්න ඕනි. දැන් අපි පින් ඉවත් කරලා වටේට කට් මාක්ස් දාගමු. දැන් අපි හොඳ පිට හරව ගන්න හදන්නේ. මේ තියෙන්නේ අපි හොඳ පිට හරවගත්ත කොට්ටුරය. දැන් අපි මෙහෙම මහගත්තට පස්සේ අයන් කරලා අලවන්න පුළුවන් ස්ටිකර් එකකින් මේ කොට්ටුරය අලංකාර කරගමු. දැන් මේ පේන්නේ අපි මහලා ඉවර කරගත්ත කොට්ටුරය. ඊළඟට අපි අඩසඳ කොට්ටුරය මහමු. දැන් මේ ඔබට පේන්නේ අපි ඒ සඳහා කපාගත්ත රෙදි කොටස් වල මිමි. මේ ආකාරයට වක්‍ර කරලා මම කපාගෙන තියෙනවා. ඊළඟ කොටස් දෙක පළවෙනි කොටස
බලමු. ඊට පස්සේ මේ කොටසෙත් අඟල ලකුණු කරලා වාටි මහ ගන්න ඕනි. අනිත් රෙදි කොටසෙත් ඒ ආකාරවම වාටි මහ ගන්න ඕනි අපි. මේ පේන්නේ ඊළඟ කොටස. දැන් අපි ඉදිරි පළුවට මේ විදිහට ෆ්‍රිල් එක වටේට අල්ල ගන්න ඕනේ රැලි කරලා. දැන් මේ තියෙන්නේ අපි ෆ්‍රිල් එක ඇල්ලුවට පස්සේ පේන ආකාරය. දැන් ඔබට පේන විදිහට මසාගත්ත ලොකු රෙදි කොටස හොඳ පිට ඇතුල් පැත්තට වෙන විදිහට තියන්න. ඊට පස්සේ පොඩි රෙදි කොටස හොඳ පිට ඇතුල් පැත්තට වෙන විදිහට තියලා වටේ පින් කරලා මහ ගන්න ඕනේ. ඊට පස්සේ වටේට කට් මාක්ස් දාලා හොඳ පිට හරව ගමු. දැන් අපි හොඳින් මුල සකස් කරලා හොඳ පිට හරව ගමු. දැන් මේ තියෙන්නේ අපි මහගත්ත අඩසඳ කොට්ටුරය. මේ කොට්ටුරයටත් ඔබට පුළුවන් අනිත් කොට්ටුරයට වගේම රෙදි වල අලවන ස්ටිකර් එකක් අලවලා ලස්සන කරන්න. මේ තියෙන්නේ විවරය. කොට්ටය ඇතුල් කරන්න පුළුවන් එතනින්. මේ මසාගත්ත කොට්ටුර දෙක.